ආයුබෝවන්. ඔබට මූණේ ශ්‍රියාව ඇති කරගන්න ඕන නම්, ඔබට ඔබගේ ජීවිතය සාර්ථක කරගන්න ඕන නම්, ඔබට තව කෙනෙක්ගේ අවධානය යොමු කරගන්න ඕන නම්, තව කෙනෙක්ව ඔබ වෙතට නතු කරගන්න අවශ්‍ය නම්, ඔබට ගැලපෙන හොඳ මන්ත්‍රයක් අපි මේ වැඩසටහන තුළින් අපි ඔබට ලබා දෙනවා. ඕං නමෝ කන්න තුරේ ස්වාහා. මේක හොඳම දෙයක් තමයි නමෝ කන්න තුරේ ස්වාහා කියලා මේක හොඳට උච්චාරණය කරොත් හත් පාරක්. දැන් සාමාන්‍යයෙන් මන්ත්‍රයක් හත් පාරක්, 14 පාරක්, 21 පාරක් වගේ තමයි කියන්න ඕනේ. මේකේ ප්‍රතිඵල වැඩි. දැන් සාමාන්‍යයෙන් මන්ත්‍රයක් සිද්ධ වෙන්න නම් පළවෙනි පාර මේ මන්ත්‍රය 1008ක්වත් අපි සජ්ඣායනා කරන්න ඕනේ. එහෙම නැත්නම් දවසට 108 ගානේ දවස් 7ක්වත් මේක කරන්න ඕනේ. එතකොට මේ මන්ත්‍රය හොඳට සිද්ධ වෙනවා. ඉතින් ඇත්තටම මේ මන්ත්‍රය කරලා ඔබ බලන්න ඔබ ඉදිරියට එන පුද්ගලයන් කොහොමද ඔබට කතා බහ කරන්නේ, ඔබට තියෙන වෙනස්කම් කොහොමද, ඔබට සලකන විදිහ කොහොමද, ඔබට ඒ ලැබෙන ප්‍රතිලාභ කොහොමද කියලා බලන්න.